මොකද්ද මේ fond of කියලා කියන්නේ ගොඩක් ආසයි කියන එක. fond of ගොඩක් ආසයි. මේක කොහොමද කතා බහට අමුවට ගන්නෙ? මෙන්න මෙහෙම තමයි අමුවට හදාගන්නේ. හරිද? අනිවාර්යෙන් මෙන්න ඕනේ සබ්ජෙක්ට් එක මුලට එන්න ඕනේ. ඒක ඔයගොල්ලෝ කවුරුත් දන්නවනේ fond of. මෙන්න මේවා. අපි බලමු හදාගන්නේ කොහොමද කියලා. fond of. I කියන්නේ am කියන be verb. එතකොට මෙතෙන් දෙන්න ඕනේ be verbs. හරිද? be verbs තමයි මෙතෙන් එන සබ්ජෙක්ට් එකට පිටුපස්සට එන්න ඕනේ. ඊට පස්සේ be verbs. මොනවාද be verbs? What are the be verbs? I am, is, are. Was, were, will be. අපි කතා කරන්නේ මෙන්න මේ am, is, are කියන present එකේ. කැමති ගොඩක් ආසයි කියන එක තමයි fond of එකෙන් තියෙන්නේ. එතකොට I එක එතකොට be verb එක am. I am. හරිද? I am fond of මේ of එක කියලා කියන්නේ preposition එකක්. හරිද? of preposition එකක්. හරිද? preposition එක. ඒ කියන්නේ නිපාත පදයක්. දැන් මේ නිපාත පදයකට පිටිපස්සේ එනවනම් verb එකක්. එන්න ඕනේ ing එක. preposition එකට පිටිපස්සේ. මම දන්නවා speaking. කතා කරන්න කියන්නේ I am fond of speaking in English. English. මම ගොඩාක් ආසයි ඉංග්‍රීසියෙන් කතා කරන්න. I am fond of speaking English. I am fond of speaking in English. දැන් මෙන්න මේව තමයි මේ රටාව හැදෙන්නේ. මෙතෙන්ද verb එකක් එනවා. noun එකක් දාන්නත් පුළුවන්. අපි verb එකෙන් ටිකක් හදලා බලමු. දැන් මේ යමු line එක ගහගෙන ඉමුකෝ බලන්න. right. next. My friend is fond of watching romantic movie. My friend යාළුවා. මගේ යාළුවා. එතකොට එක්කෙනයි නේ. එක්කෙනයි singular. එතකොට be verb එක then is. My friend is I am වගේ. My friend is fond of watching බලන්න romantic movie love story romantic movie ප්‍රේමාන්විත චිත්‍රපටි ෆිල්ම් බලන්න මගේ යාළුවා කැමති. ගොඩාක් ආසයි කියන එක. කැමති නෙමෙයි. එතකොට like වගේනේ. එතකොට my friend like එහෙම එතකොට මේකේ like එකට වඩා වැඩි යම. ගොඩාක් කැමති. like එකට වඩා කැමති. නේ. එතකොට ගොඩාක් ආසයි කියන එක මෙයා අපේ ගොඩාක් ආස දෙයක් ප්‍රකාශ කරද්දී we can use fond of. අපිට fond of භාවිතා කරන්න පුළුවන්. with be verbs be verbs එකත් එක්ක. My friend is fond of watching romantic movie. fond of ගොඩාක් ආසයි. ඒක තමයි අර අමුවට වෙන්නේ. මම ගොඩාක් ආසයි. මම ගොඩාක් ආසයි කන්න blah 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 something. I am fond of eating blah blah. ඒ වගේ. I am fond of talking political දේශපාලනේ like the අම්මෝ ඕනෙම නෑනේ දේශපාලනේ right. I am fond of talking ඕන දෙයක් right. තව එකක් බලමු. My mother fond of cooking something මොනවා හරි My mother is fond of cooking milk rice. කිරිබත් නේ milk rice. මේක න අමුවටම තියෙනවා. milk කියන්නේ කිරි. rice කියන්නේ බත් නේද? අමුවටම තියෙනවා මේ ටික. අමු line එක එම්මම ගන්න පුළුවන්. My mother is fond of cooking milk rice. එහෙම අමු සීන් තියෙනවා හරිද?
යමු සීන් තියෙනවා. ඉතින් ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. My father is fond of මොනවාද? Reading newspapers. My dad is fond of reading newspapers. Newspapers. Magazine. සංගරහ අන්න ඒවා ඒ වගේ දේවල් එයා ගොඩක් ආසයි කියවන්න මොනවාද newspaper හැම උදේම newspapers එක ගෙනල්ලා බලනවා right my dad is fond of reading newspapers newspaper ගොඩාක් ආසයි newspaper කියවන්න right තව Amali is fond of writing ලියන්න free verse කියලා කියන්නේ free නිසදස් free කියන එකම තියෙනවා නිදහස කියන එක අර free නිදහස තියෙනවා නේද ඒක අමුවටම ගන්න පුළුවන් free verse එක. නිසදස් ලියන්න එයා ගොඩාක් ආසයි. Amali is fond of writing free verse. නිසදස් ලියන්න අමාලි ගොඩාක් ආසයි. fond of එතකොට ගොඩාක් ආසයි කියන එක. ඒක තමයි දෙන්න right. තව one more තමයි. They are plural form. They are fond of developing our country. ඒගොල්ලෝ ගොඩාක් ආසයි අපේ රට දියුණු කරන්න නේ. They are fond of developing our country. අපේ රට දියුණු කරන්න ගොඩාක් ආසයි. ඒගොල්ලෝ කවුද දන්නේ? Blob. කවුද දන්නේ බලන්න. They are fond of developing our country. රට දියුණු කරන්න කැමති. Like that. They are fond of talking. Right. දේශපාලන. අන්න ඒ වගේ රටේ ගැන තොරතුරු. ඒ වගේ. මේ ළඟදී මේ ඊයරි පෙරේදාරේ වීඩියෝ එකක් දාලා තිබ්බ අර සර් කෙනෙක් මේ සමාජවාදී වෙළඳපොළ ධනවාදී වෙළඳපොළ ආර්ථිකය අතර ලෙසන් එකක් වගේ ක්ලාස් එකක් කරනවා කියන මම නෑ ඒච්චර කැමති නෑ ඒකට. ළමයිගේ මනස විකෘති කරනවද මන් දන්නේ නෑ මට හිතෙන විදිහට. සර් දන්නවද දන්නේ මේ මමත් ඉකෝන් කරා ඒ ලෙවල් වලට මේ ඒ සර් හැබැයි එයා කියනවා පොතේ තියෙන එක. ඒගොල්ලන්ට ටියුට්ස් දීලා තියෙනවා නෝට්ස් දීලා තියෙනවා. ඒවා බලන්නකෝ ඒ වගේ සමාජවාදී පෝලිං අනම් මන ක්‍රම ටික බර. මේවා කරන දේශපාලන පක්ෂයක් ගැන කතා කරනවා නෙමෙයි කියලා කියනවා. එයා රටේනුත් යනවා කියලා කියනවා සමාජවාදී මෙහෙට ආවොත්. රටේනුත් යනවා. දැන් රට යන්නේ නැද්ද කියලා අහන්න ඕනේ. දැන් තියෙන වෙළඳපොළ ධනවාදී වෙළඳපොළ ආර්ථිකයක් ලංකාවේ. දැන් රට යාමේ ප්‍රතිශතය කොහොමද? පාස්පෝර්ට් කන්තෝරු වලගේ පාස්පෝර්ට් ඉෂුව කරන තැන් වලගේ කොහොම පොලිමක් තිබ්බද? දැනටත් ඒව තමයි. එතකොට පොලි යුගයේ එයා සංසන්දනය කරන උතුරු කොරියාවත් එක්ක. උතුරු කොරියාව ඒ වගේලු. ටීවී channel දෙකයි ඔන්න ඔම තව ගොඩක් කියනවා. පරණ ලොන්ත වාහනලු තියෙන්නේ. ආනානේ සීමා කරලා ගේන්න බෑලු. එහෙම තියෙනවා. එතකොට ඒ සමාජවාදී රටක් මේ ධනවාදී රටක්. එච්චරයි යාගේ විග්‍රහය. ප්‍රතිපත්තිය එච්චරයි පොතට නිර්මාණශීලී ළමයෙක් බිහි කරන්න ඕනේ. පොතේ කතන්දරේ අමුවට උගන්නලා තේරුමන්න නේ පොතේ කතන්දරේ අමුවට එම්මම දෙනවා. ඊට එහා යමක් හිතන්න පුරුදු කරන්න ඕනේ. තව පදනම් ගොඩාක් තියෙනවා. සමාජවාදී ප්‍රතිපත්ති, වෙළඳපොළ ධනවාදී ප්‍රතිපත්ති අහුවෙන්නේ මොකාටද? අහුවෙනවා කියලා කියන්නේ පාලකයා මොකාද?
ඒක ගැන කියන්න ඕනේ. පාලකයා පාලනය කරන එක කණ්ඩායම කවුද? හොරුණා. හැදෙයිද? ධනවාදී වෙළඳපොළ ආර්ථිකය. දැන් මේ ලංකාවේ ධනවාදී වෙළඳපොළ ආර්ථිකය දියුණු වෙලාද? පෝලින් තිබ්බි. දැන් නැති වීගෙන යනවලු ධනවාදීලු. හරි. කවුද කරේ? සර් ටිකක් කල්පනා කරලා බලන්න. ඒව කොහොමද එතකොට? පාලකයා කොයි වගේද? මේ එතකොට උතුරු කොරියාව කම්පෙයා කරන්නේ. උතුරු කොරියාවේ පාලකයා කවුද? කිම් ජොන් ඉල් හරි කිම් ජොන් අන් හරි කිම් ජොන් උන් හරි ඔන්න ඔහම සෙට් එකක් එන්නේ. තාත්තගෙන් පුතාට, සීයාගෙන් පුතාට, පුතාගෙන් පුතාට, එයාගෙන් පරම්පරාවට යන්නේ. එතකොට පාලකයා කවුද? ඒකාධිපති. ඒක අහුවෙන්නේ සමාජවාදය කියලා කියනවා. එතකොට ධනවාදීගේ අපේ ලංකාවේ බලන්න පාලනය කරන්න කවුද? නේ තාත්තගෙන් පුතාට පාර්ලිමේන්තු එක අරන් බලන්නකො සර්. සර් පාර්ලිමේන්තු එකේ අරන් බලන්නේ සර්ට මම කියන්නේ. තාත්තගෙන් පුතාලා නැද්ද? 100යි මුණුබුරයි ඉන්නවා. හරිද ඇත්ත. කවුද පාලනය කරන්නේ? ප්‍රතිපත්තිය නෙමෙයි. මුන් කනවරට. ඒකයි වැඩේ. ඒක බය කරනවානේ. මේක ආවන් පස්සේ බිහි වෙන්න ඕනේ. කවුද? මානව හිතවාදී නායකයෝ බිහි වෙන්න ඕනේ. සමාජවාදීද ධනවාදීද නෙමෙයි මුලින්ම මානව හිතවාදී පාලකයෝ බිහි වෙන්නයි ඕනේ. ඒකයි. ඔය පොතේ අමුලා ඉන්නයක් ගහලා වැඩක් නෑ. එතකොට සර් කියන්නේත් නෑ මොකද්ද? අවුරුදු 5න් පාඩ ඡන්දයක් තියෙනවා. ජනමත ਵਿਚාරණයක් තියෙනවා. මිනිස්සුන්ගේ කැමැත්ත හොයා බලනවා කියලා තියෙනවා. එතකොට ඒක වෙනස් කරන්න පුළුවන්. පෝලිං ක්‍රමයේ තිබ්බනම් වෙනස් වෙන්න ඕනේ. වෙනස් කරන්න ඕනේ මිනිස්සුන්ට. ඒ අයිතිය දීලා තියෙනවා. දැන් එයා කතා කරන්නේ එහෙම ඡන්ද මුකුත් නෑ. ගත්තොත් ගත්තමයි. අයි ඉවරයි. අය ගන්න බෑ. මේ එහෙම නෑනේ. එහෙම නෑ මේකේ. තියෙන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් තියෙනවා. ඒකේ කොහොම දාලා තියෙනවා. ආර්ථික විද්‍යාව උගන්වනවා. මොන විකෘති කරනවා මිනිස්සුන්ගේ ළමයින්ගේ මනස විකෘති කරනවා. බය කරනවා. මොකද්ද මේ කරන්නේ? අමු ලයින් ගහනවා පොතක් බලාගෙන ඉති. කනගාටුයි කියන්න දෙන්න. කනගාටුයි. ප්‍රායෝගිකව බයින්ද ආර්ථික උගන්වපු ආර්ථික ඔස්තාරලා මේ රටට ඇවිල්ලා හැමතිකම් අරන් තියෙනවා. තාමත් ඉන්නවා. වෙළඳපොළ ධනවාදී ආර්ථික කරාද? අවුරුදු 74ක් හරි 5ක් හරි කෝ ධනවාදීද සමාජවාදී නෙමෙයි මානව හිතවාදී පාලකයෙක් බිහි වෙන්න ඕනේ. මිනිස්සුන්ගේ දුක හඳුනා ගන්න ඕනේ. හොරු කණ්ඩායම් වලට සමාජවාදෙත් එකයි ධනවාදෙත් එකයි උන් ගන්නවා. ඒකට පාලකයා ප්‍රධාන නිර්ණායකයෙක්. බලය සංක්‍රේන්ද්‍රණය වෙන්නේ ඒගොල්ලෝ අතේ නම්. පහළ මට්ටමට යන්නේ නැත්තම් සර් මොකද කරන්නේ? කරන්න දෙන එකම දේ තමයි ඒගොල්ලන්ට දෙන සීමිත කාලෙන් පස්සේ තියෙන මිනිස්සුන්ගේ ජන මතය විචාරණය කරන්න එකක් කියලාකුත් තියෙනවා. එහෙමෙමුත් තියෙනවා. එදාට අල්ල ගන්න පුළුවන් මිනිස්සු. කාගෙන්? අරගොල්ලන්ගේ රිටර්න් එක දෙන්න පුළුවන්. පෝලිං යුගයේ ඇති කරේ කවුද? ඒගොල්ලන්ට රිටර්න් එක දෙන්න ඉස්සරහට තියෙනවා සර්. මේ එහෙම තියෙනවා. ඔය ක්ලාස් එකේ ළමයිට එහෙමම කියලා දෙන්න පුළුවන්. මේක බලන්නේ නැහැ එච්චර. කියන්නේ මම views එන්නේ නැහනේ. ඒ බලන කට්ටියට මම කියන්නේ. ගොබ්බ කතාවලට මිනිස්සු අහු වෙනවා. කොච්චර තියද්දිද මේ පුළුල්ව බලන්න ඕනේ මේක. මේක පුළුල්ව බලන්න කොතනද මේක මේවලා තියෙන්නේ. එහෙම නැහැ. මොකක් හරි එකක් අර පොතක අල්ලගෙන මිනිස්සුන්ගේ මනස කුරුවල් කරනවා. බය වෙනවා. හිතන්න බැරි මිනිස්සු විවිධ පරාසයන් නැති මිනිස්සු පාටු මානසිකත්වයේ මිනිස්සු හොඳ පැහැදිලි කිරීමක්. හොඳ පැහැදිලි කරන උඩ දා ගන්නවා. කනගාටුයි කියන්නේ. right. අපි ඊට පස්සේ බලමු මේ noun එකක් කොහොමද එන්නේ කියන fond of කියන එකත් එක්ක noun එක. right. My father is fond of noun එක. My father is fond of vegetables. ඒ තාත්තා ගොඩාක් එළවලු වලට කැමති ආසයි. අර සොයගේ නම දන්නේ නැහැ මම. නැත්නම් නමත් කියනවා. අමුවටම කියලා දානවා නම තිබ්බා. නම නෑ මට. හොයාගන්න නෑ නම. ඉස්සරහටවත් සෙට් වුණොත් මම කියනවා එතකොට. නම.
Right. My younger sister, my younger sister is fond of එයා කැමතිලු නංගි fond of apple apples නේ apple වලට ගොඩාක් ආසයි පොඩි chocolates chocolate my younger sister is fond of apples chocolates fruits වලට ගොඩාක් කැමතියි yogurt anyway ඕන එකක් ඔයගොල්ලන්ට apply කරගන්න පුළුවන් right example next ඊළඟ example grandmother is grandma grandmother කියන එක තමයි grandma කියලා කියන්නේ short grandmother is එයා කැමතිලු fond of folk tales කියලා කියන්නේ ජනකතා එක්කෝ මත් එක කාලේ කියලා උන්ව ඇල්ලක් පටන් ගන්නෙ අන්න ඒ වගේ එක්කෝ මත් එක කාලේ හිටියා රජතුමෙක් මෙන්න මෙහෙමයි කියලා කියනවනේ folk tales කියලා ජනශ්‍රුතියේ තියෙන ජනකතා එයා ඒව වලට ගොඩාක් grandmother කිරියම්මා අමුවටම කියන්නේ කිරියම්මා නැත්තම් අත්තම්මා අපේ ගම් වල නම් තියෙන්නේ කිරියම්මා අත්තම්මා ආච්චි සීයා ඒ ටික චර දුරස් අරකල සමීපයි වගේ තියෙන අමු ලයින් එක නේද ජනකතා right next most girls ගොඩාක් ගෑනු ළමයි කොයිද in Sri Lanka ලංකාවේ are fond of මොනවාටද cosmetic නේ cosmetic වලට ආසයි අර මූණේ ගානේ ආලේපන නේද cosmetic වල සුවඳ විලවුන් අන්න ඒවට තමයි cosmetic කියලා cosmetic වලට ගොඩාක් ආසයි ගොඩාක් ලංකාවේ most girls in Sri Lanka are fond of cosmetic වලට cosmetic ඉතින් අර මේවා නැත්නම් night cream ද මොනවා ඒවා නැත්නම් බලන්නකො සතියක් දෙයක් right next they are fond of English ඒගොල්ලෝ ඉංග්‍රීසි වලට ගොඩාක් කැමතියි බොරුනේ I am මම නම් කැමතිනේ I am fond of English you are fond of English ඔයත් ඉංග්‍රීසි වලට ගොඩාක් කැමතියි I know about that මම ඒ ගැන දන්නවා right bye for now